කරලා තිබුණා නේද? ඇවෙන්නත් ඇති නේද? අපි දැන් සතියක් විතර වෙනවනේ. ඉතින් හොඳයි ඒක අපි පස්සේ බලමු පරිසරය වෙලාවට. දැන් අපි පේපර් එක සාකච්ඡා කරන්න සූදානම් වෙමු. නේද? ඉතින් පුතේ පේපර් එක සමහර විට 18 පේපර් එක නෙමෙයි මම දැම්මේ 17 අලුත් අලුත් පේපර් එකක් දැම්මේ. ඔව් මේක නේද? ඔව් සර්. ඔව් සර්. ඒක 18. ආ ඔව් මේක 18 තමයි හරි. 18. ඔව් සර්. හරි හරි. මෙතන තියෙන්නේ පාට පැන්සලක් අරගෙන සූදානම් වෙන්න. හරි වැරදි දාන්න. දීර්ඝ ඇඳේ යොදා පහත වචනය වෙනස් කර හිස් තැනේ ලියන්න. දීර්ඝ ඇඳේ යොදා ඕන ලියන්න. එතකොට දීර්ඝ ඇඳේ දාන කොට ඕ අනහරි නේද? රූන් රූන් රෑන් වෙන්න රූන් නෙවෙයි. ඔව් රූන් වැරදි. රූන් ලිව්වොත් වැරදි. අරයි මේ බලන්න මේ දෙකේ වෙනස චුට්ටක් අහගෙන ඉන්න. ඔව් දීර්ඝ ඇදේ දාන්න තියෙන්නේ. දැන් මේ එතකොට රෑන් කියලා එන්නේ. ඔව් රෑන් කියලා එන්නේ. මේ රූන් දාන්න බෑ. මෙන්න මේක වැරදි. මම මේ පෙන්වලා තියෙන මේක ලියලා තියෙනවා නම් වැරදි. නේද? හරි උත්තරේ මෙන්න මේක. ඔව් හරි උත්තරේ. ඔයාලා ටිකක් ලොකු ඉන්නවා නම් මේ උඩින් එන්න ඕන නේද? කොහොම එන්න ඕන? රූම් නෙවෙයි රෑන් රෑන්. කොම්ුව සමග හල් කිරීමේ ලකුණ යොදා පහත වචනේ. මොලස අනහරි මල මොකද වෙන්නේ? මෝ වෙනවා. එහෙනම් මෝල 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 කොම්බුව ඇලපිල්ල සමග හල් කිරීමේ ලකුණ අපි දැම්මා නේද? රයිට්. මල මෝල. හොඳයි ඒ දෙකට හරි වැරදි ඔයාලා දාගන්න නැති අපි ඊළඟ කොටසට යමු නේද පුතේ? ඊළඟ කොටසට යමු. හොඳයි මෙන්න මෙතන මෙතන පුතේ අපිට කරන්න තියෙන්නේ ගුණ කරන්න හිස්තැන් පුරවන්න. ගුණ කිරීම දැන් ඔයාලා දන්නවනේ නේද? ගුණ කරන්න හිස්තැන් පුරවන්න. දෙකෙන් ගුණ කරන්න තියෙන්නේ. 6 වා දෙකක් කීයද? 12. 9 වා දෙකක් නේද? 18. 18. අටවරක් දෙක දාසයයි. අටයි. මා දෙකක් දෙක හයයි. හතරයි. දෙක හතරයි. අනහරි දේවල. මේ තැන් වලට හරි දාගෙන යන්න. හරි නම් වැරදුනොත් වැරදුනොත්
දෙකෙන් ගුණනමගුව තියෙන්නේ නේද හරි ලේසි දැන් ඔයාලා ඒ උනාට 5 ගුණනමගුවක් දන්නවා 10 ගුණනමගුවක් දන්නවා මේක ඔයාලා මේ ගණිතයේ පොතේ මේක ඇති මේ විදිහටම ඒක සමහරවල් ඔයාලා කරන්නත් ඇති නේද හරි එහෙනම් ඒ ටික හරිනේ හොඳයි අපි යටට ගිහින් බලමු මේ ඊළඟට මොකක් තියෙන්නේ කියලා පන්ති කාමරයේ පරිහරණය කරන ලෝහ වලින් සෑදූ උපකරණ දෙකක් නේද ලෝහ කතුරේ පන්ති වල ලෝහ කියන්නේ යකඩ නේද යකඩ හදපු පුටුවේ ඇලුමිනියම් වෙන්නත් පුළුවන් ආවරණය දැල හරි කබන්නේ දෙකක් ඉතිර කපුවේ පන්තරේ ලියන්න යන්නේ මොකද ගොඩාක් තියෙනවනේ ලෝහ වලින් හදපු පන්ති කාමරේ හැබැයි මෙතන තියෙන්නේ මොකද්ද වෙන වෙන තැන් වල නෙමෙයි පන්ති කාමරේ පරිහරණය කරන හරිදාන්න හොඳයි ඊළඟට තිබෙන එක හරි දෙකක් දාන්න ඕන එතෙන්ට එකකට හරිය ගන්න ඔව් හරි දෙකක් හරි මොකනේ ලෝ වල සර් මොතර රදනේ පුටුව ඒව හරි හොඳයි හරි එතෙන්ට මම කිව්වේ මොකද්ද හරි දෙකක් දාගන්න තියෙන්නේ නේ හොඳයි අපි යමු ඊළඟ ප්‍රශ්නයට යමු ඡේදය කියවා පිළිතුරු ලියන්න තියෙන්නේ ඔන්න ඡේදයක් තියෙනවා මේක කියවලා හොඳටම බඩ පිරුණාමට ආහා හොඳටම බඩ පිරුණා මට නිදිමතක් දැනුණා මම සිනිඳු රෙද්දක් පෙරවා ගත්තා ඒකට කියන්නේ කෝෂය කියලා මම කෝෂය ඇතුලේ සති දෙකක් විතර හිටියා මෙයාර ඔයාලයි කියවීම් පොතේ පාඩමක් නේද පුතේ හොඳටම බඩ පිරුණාලු මට නිදිමතක් දැනුණාලු සිනිඳු රෙද්දක් පෙරවා ගත්තා ඒකට කියන්නේ කෝෂය කියලා සිනිඳු රෙද්ද කියන්නේ කුමක් කියලාද සිනිඳු රෙද්දට කියන්නේ කෝෂය කෝෂය ඒති කෝෂය ඔව් කෝෂය ඇතුලේ සති කීයක් විතර හිටියාද? දෙකක් විතර. නේද? ඔනා ප්‍රේම පහත අකු ඇති වචනය බැගින් තෝරා ලියන්න. මෙතන පුතේ මෙන්න මේ තෝරා කියන එක රවුම් කරන්නකො ඔයාලා. තෝරා ලියන්න කියන්නේ මේ ඡේදයෙන් ඕන තෝරන ලියන්න. ඡේදය ඇතුලින් ඕන තෝරන්න. තේරුණාද? වෙන වෙනම ලියන්න බෑ. දැන් බලමු මේ මූර්ධජ ණයන්න තියෙන වචනයක් තෝරා ලියමු අපි. දැනුණා. හරි. මම මේ මෙන්න මේ නිල් පාට ලියන්න ඕන. එකට ලිව්වේ අකුරු වෙන්නේ. මේ නිල් පාටින් රවුම් කරනේවා එතෙන්ට ලියන්න පුළුවන්. පිරුණා ලියන්න පුළුවන්. එකයි ලියන්න ඕන හොදේ. දැනුණා ලියන්න පුළුවන්. ඔය දෙකෙන් එකක් විතරයි ලියන්න පුළුවන්. නේද? එතෙන්ට අපි ලියන්න පුළුවන් මොකද්ද? සරයි කොෂය තුලේ සතු
කීයක් හිටියාද කියන එකට මං සති දෙකක් කියන එක අකුරෙන් ලිව්වේ. හරි හරි අකුරෙන් ලියලා නම් ගොඩක් හොඳයි. හරි. ඔව් මෙතෙන් අපිට ලියන්න පුළුවන්. එක්කෝ තින්නා එක්කෝ කිරුණා කියන වචනේ ලියන්න. එහෙම නැත්නම් දැනුණා කියන වචනේ ලියන්න. නේද? ඔය දෙකෙන් එකයි ලියන්න පුළුවන්. ඔය දෙකෙන් එකයි. එහෙම තියනම් හරි දාගන්න. ලා මූර්තජ ලයන්න තියෙන වචනයක් අපි තෝරගමු. ඇතුලේ. ඇතුලේ. ආ මේ රතු පාටින්. ආ මේ ඇතුලේ. අන්න හරි. මේ තියෙන්නේ ඇතුලේ. මම ওই රතු පාටින් රවුම් කළේ. නේද? රතු පාටින් රවුම් කළේ. එතකොට එනවා ඔයාලා මෙතන ලියන්න ඕන. ඇතුලේ. ඇතුලේ ලියන තියනවා නම් හරි දාගන්න. ඇතුලේ ලියන තියනවා නම් හරි දාගන්න. ඊළඟට මූර්ධජ ශයන්න තියෙන වචනයක් තෝරා ලියන්න ඕෂය. මේ කොළපාට ඕෂය. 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 එහෙනම් මෙතන ඔයාලා ලියන තියෙන්න ඕන ඕෂය කියලා. වැරදි අය හදා ගන්න ඔ අපි යමු ඊළඟ ප්‍රශ්නෙට දෙමළ කොටසක් තියෙන්නේ නේද? නිවැරදිව යා කරන්න. රෝසා කියන්නේ රෝසවල. ආ රෝසා. රෝසවල. රෝසවල. මල්. හොඳයි. දැන් එතෙන්ටත් ඔයාලට හරි දාන්න පුළුවන් මේකට එකයි මේකට එකයි මේකට එකයි. ඉත බලමු අපි හරි කීයක් තියෙනවා. ආහා 18යි. ඔව් හරි 20යි. හරි පුතේ හරි 20ක් වෙනවා. එතකොට හරි ගන්නට මෙතන ලකුණු දා ගන්න. අපි හිතමු ඔයාලගේ හරි 10ක් කියලා නම් මෙතන ලකුණු 18යි. මෙන්න 18. හරි ඔක්කොම එහෙනම් පේපර් එකේ ෆොටෝ එකක් මට එවන්න ලකුණු වල ෆොටෝ එකක් එවන්න පේපර් එකක් එවන්න පුළුවන් නම් හොඳයි. මම ඒක ඔයාලා දැන් පේපර් අලවන පොතේ නේද පෙරලන්න පුළුවන් විදියට අලවල තියන්න වැරදි කරන්න. අපි දැන් පරිසරයේ පාඩමට යමු. එහෙනම් හැමෝම පරිසරයේ පොත් අරගෙන දිනය ලියලා අද අලුත් මාසයක් නේ නේද? පේපර් එකකින් ලියලා දුන්නේ ඒක ෆොටෝ එකක් ගහන්නද? හා කමක් නැහැ. මේ අලවලා තියන්න කොහොමුණක් කමක් නැහැ. හරි පුතා එහෙනම් අපි මේ මොකද්ද පරිසරයේ දිනේ ලියන්න අද විශේෂයෙන්ම අලුත් මාසයක් නිසා අනිවාර්යයෙන්ම දිනේ ලියමු අපි. ලියලා පරිසරයට සූදානම් වෙමු. නේද? අපි දැන් කතා කර කර හිටියේ මොකක් ගැනද? ඔව් පුතේ අපි කතා කර කර හිටියේ ඔව් ගෙවත්ත ගැන තමයි අපි කතා කර කර හිටියේ නේද? එතකොට ඒකේ දැන් ඔයාලා
මෙන්න මේ ප්‍රශ්නෙට දැන් ඔයාලට උත්තර ලියන්න පුළුවන්. ඒ කියන්නේ පුතේ සමහර අහගෙන ඉන්න සමහර වෙලාවට මේ අපි ඔය ගෙවත්තේ ඇට වර්ග වගා කරනනේ ඔයාලා භෝග වර්ග හිතවනවනේ නේද? ඉතින් භෝග වර්ග හදන එක හොඳ දෙයක්. ඉතින් සමහර වෙලාවට අපිට මේ භෝග වර්ග සමහර භෝග වර්ග වල අපිට ගෙවත්තේ සිටවන්න වෙන්නේ ඇට. ඇට දාලා තමයි සැල ගන්න වෙන්නේ. තේරුණාද? ඒ කියන්නේ කෙලින්ම ඇට දාන පාත්‍රයක. නේද? මුලින්ම සැල අරගෙන හිටවන්නේ කෙලින්ම අපි ඇටම තමයි දාන්නේ. දැන් ඔය ඔයාලා මුං ඇට ගැනත් එකක් කරානේ නේද? ඒක හොඳයි. අපි හිතමු මෙහෙම පාත්‍රයක් මේ විදිහට පාත්‍රි හදලා නේද? ඊට පස්සේ මේකේ පස් ඒ පාත්‍රියේ පස් නේද? පෙරලා කොහොමද අහගෙන ඉන්න පුතේ ඉස්සර වෙලා මේ විදිහට වලවල් හදමු නේද? වලවල් හදලා මේ පස් නේද වල හදලා ඊට පස්සේ මේ වලේ ඇතුළට ටිකක් යට වෙන විදිහට ඇටයක් ඔව් දෙකක් දාන්න. ඔයාලා එක දැකලා ඇති නේද? මේ මොකද්ද? පාත්‍රිය. පාත්‍රිය. මේ දඹට ඉන්න ඕනේ. ඔව් වල මේ මොනවද? DJ. DJ කියන්නේ ඇයිසර් මුංගට? ආව් මේ විදියට හිතවන්නේ මොනවද කියලා මම අහන්නේ. කෙලින්ම පාත්‍රියට ඇට දාන්න. ඇට. කෙලින්ම බීජ පාත්‍රිවල දමන ඕග කොසට පුළුවන්ද? ඔව් ඒ පුතේ ලොකු ගස්නේ. අපි මේ එළවලු වගේ දේවල් බලමු නේද? ස
Wattaka ganna puluwa wattaka pipinya patola ewat mekata ganna puluwa kelima eta danna attakalu oputa ewa ganna puluwa mekata seroi pandaka me karale wati yaganna aw liyaganna lakkala wenawai දැන් පාට කරන්න එපා. සේ පාට කරන්න ඕද? ඔව් දැන්ම පාට කරන්න එපා. ගෙදරදී පාට කරමු. හොඳේ. වෙලා තියෙනවා නම් පාට කරන්න කමක් නැහැ. බීජ පාති වල හරි ඉවරද? හොඳයි අපි ඊළඟට යමු. හරිද පුතේ? හරි මෙන්න දැන් අහගෙන ඉන්නකෝ. දැන් අහගෙන ඉන්න හොඳේ. තව සමහර බීජ වර්ග තියෙනවා. ඒව පුතේ මේ අපිට ඒවා අනේ ඊට කලින් අපි මෙන්න මේ පොඩි ක්‍රියාකාරකමක් කරමු. මම ඒක කරන්න කලින් චූටි ක්‍රියාකාරකමක් කරලා බලමු. ඔයාලා කවරයක් අඳින්න එපා. අඳින්න එපා. මේ වගේ කවරයක් අරගෙන ගෙදරදී මේ වගේ කවරයක් අරගන්න. මොන කවරයක්ද?
පොලිතීන් කවරයක් අපි අර බාස්කට් පුරවන පොලිතීන් කවරයක් නේද shopping bag එකද සේ ආ shopping bag වල බෑ පුතේ පොලිතීන් කවරයක් වෙන්න ඕන ඊට පස්සේ ගෙවතු වගාවට ගන්න අර කළු පාට කවර තියෙන්නේ නේ පස් පුරවන්න පුළුවන් ඒ වගේ කවරයක් අරගෙන ඕ අහන් ඉන්න දැන් අර කහ පාට රෝල් තියෙන්නේ බකට් සමාන ප්‍රමාණයෙන් අරගන්න. අරගෙන මේ තුන එකට කවලම් කරන්න ඕන. මම ඒක ඇඳලා පෙන්නන්නම්. ඔව් මේ විදිහට. ඔන්න මේකේ අපි හිතමු මේ කාබනික පොර ගොඩක් තියෙනවා. මේ තියෙන්නේ වැලි. මේ තියෙන්නේ පස්. දෙන්න. හොඳයි. ඔය තුනම ඔව් මේ තියෙන්නේ මොනවද? කාබනික පොර, මේ වැලි, මේ තියෙන්නේ පස්. නේද? මේ තුන අපි එකට මිශ්‍ර කර ගන්නවා. ඒ කියන්නේ එකට කවලම් කර ගන්නවා. නේද? මේ විදිහට එකට දාලා කවලම් කර ගන්න මේ ටික. ඊට පස්සේ ඒ පස් වලින් තමයි අපි මේ බඳුන නැත්තම් මේ කවරය පුරවන්නේ. මේ කවරය පුරවන මේ පස් වල. පැහැදිලිද? මේ ගෙදෙදි කරන්න පුළුවන්. පුරවලා මේ කවරේ ඔයාලා හිතවන්න දණ්ඩක් මොන දණ්ඩක්ද අපි හිතමු කංකුළු දණ්ඩ කංකුළු ඉක්මනට පැලවෙන දණ්ඩක් හිතවන්න කංකුළු නේද මේ තියෙන්නේ මොකද පුතේ මම මේවා නම් කරන්නම් මේ තියෙන්නේ නෑ මේ තියෙන්නේ වගා කවරය වගා කවරය මේ ඇතුලේ තියෙන්නේ මොනවද? මේ ඊතලෙන් බලන්න. කවලම් කරපු පස්. අනහරි. අපි කියන්නේ මිශ්‍ර කරපු පස්. මිශ්‍ර කවලම් කර පස්. මිශ්‍ර කර කල පස්. මිශ්‍ර කර පස්. මිශ්‍ර කරන්නේ ඔයාලා දන්නවා කාබනික පොහොර වැලි සහ පස්. නේද? මේ තියෙන්නේ මොකද්ද කංකුන් දණ්ඩ කංකුන් දණ්ඩ කංකුන් කංකුන් දණ්ඩක් බලමු කංකුන් නැර වෙන මොනවද ඔයාලට දාන්න පුළුවන් මේකට ඔපතේ කංකුන් තමයි කංකුන් හොඳයි කංකුන් දණ්ඩ මොනවන්නේ හරි මේ විදියට දැන් ඊට පස්සේ වතුර ටිකකුත් දාන්න ඕනේ නැත්නම් ඉතින් මේක මැරෙන්නේ නේද වතුර ටිකක් දාලා ජලය දාලා නොසෙල් වෙන විදියට දින 3ක් විතර තියන්න ඕනේ හෙල්ලෙන්නේ නැති වෙන්න දින 3ක් විතර කොහේ හරි තියලා තියෙනවා 3ක් හෝ 4ක් දින 3ක් හෝ 4ක් නේද මේ මේ කාලය තුල පුතේ හැමදාම ජලය සමාන ප්‍රමාණයක් දාන්න ඕනේ තේරුණාද දින 3-4කින් පස්සේ මේ ඉතිකවරය ඔයාලා කපලා අයින් කරනු මෙහෙම කපලා අයින් කරා ඉතිකවරය පරිස්සමෙන් කපලා අයින් කරා නේද කපලා අයින් කරාම මේ දණ්ඩ තියෙනව නේද මේ දණ්ඩේ මුල් නොකඩෙනසේ පස් ටික අයින් කරන්න අර දණ්ඩේ මුල් කැඩෙන්නේ නැති වෙන පස් අයින් කරන්න තේරුණාද එතකොට මේ ඔයාලට පේන්න ලැබෙවි අර පස් වලට යට වෙලා තිබුණු කොටසේ වෙනස්කම් නේද ඔයාලට දකින්න ලැබෙයි මුල් ඇදිලා නේ මුල් තියෙන ටිකක් අර කංකුන් දණ්ඩේ පස් වලට යට වෙලා තිබුණු කොටසේ ඒක ඔයාලට බලාගන්න පුළුවන් ඉතින් දැන් මේ කවරේ ලැබුවම එළියට මුල් ඇවිත් පේන්න ගන්නවා ඔව් මේකෙන් අපිට මේ තේරෙන්නේ මොකද්ද සමහර භෝග වර්ග වල දඬු හිතවන්න පුළුවන්
සමහර ඒවා විතරයි. දැන් අපි කලින් කතා කරේ ඇට සිට වන්න පුළුවන් මේවයි දඬු සිට වන්න පුළුවන්. දඬු සිට වන්න පුළුවන්. පැහැදිලිද? සර් ඔය පරීක්ෂණේ පල්ලි ඉවර වෙලා අත් හැදුනහම අත්තේ අරගෙන ඉඳන්න පුළුවන්. ඔව් ඔව් ඉඳන්න පුළුවන්. හොඳයි එහෙනම් මේක ඇඳගෙන ඩක් ගන්න. ලස්සනට අරගන්න. Sir, sir. Apa teh? Me, are B J weh malu ane. Aau. Ane itu nare K K vali ane kiu ane ata vali impala karena pulu bang. Itu nare cuta kita tienna me ita me ha pete. Eken li ane etik ke adina dope. නෑ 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 මේක වෙනම අඳින්. එහා පැත්තට යන්න. සෑ යෝගට් කප් එකකින් දන්න පුළුවන් නේ. බෑ බෑ පුතේ යෝගට් කප් එක බෑ මදි. හරි අපි යටින් ලියමු දඬු සිට විය හැකි දඬු සිට විය සිට විය හැකි භෝග වර්ග මාතෘකාව යටින් ලියන්නද ඔව් මෙතන යටින් ලියන්න කක්වල දන්නවා කංකුන් බතල කරන්නේ ෆෝන් එකට විදල යන ඔළුවම පහිල ඔක්කෙන් කොහිල ඔව් තව අංක දාන්නවල 5 6 7 කොහිල මයින්ඔක්කා ඔව් මයින්ඔක්කා කරපින්චා වල දඬු හැදෙනවද නෑනේ පැල නේද පුතේ හැදෙන්නේ ඔ ඔයාලා අංක දානකොට පහලට දාගෙන යන්න උනේ ඕන ලිගෙන හිතන්නේ තු ඔයා ඔයාගේ වැඩක් කරගන්න. කොයි වෙලාවෙ? කොයි වෙලාවෙ? තේම මේ නිවට කමක් නැද්ද මොනවද මුරුංගා ඕ මුරුංගා හරි මුරුංගා හරි තව මල්වා රෝස අරලිය ඒවයි දඬු පිටවන්නේ රෝස අරලිය ඒව ලියන්නත් පුළුවන් ඕකිඩ් ඕ ඕකිඩ් ඕකිඩ් පැලනේ ඔව් පැලක් සිටවන හොඳයි පුතේ එහෙනම් අපි විනාඩි දෙකක විනාඩි දෙකක පස්සේ මං තාම ලියාගත්තේ තාම ඉවර නෑ කිංකීරේ දඬුත් හැදෙන ඔව් විනාඩි දෙකකට පස්සේ එන්න